අද මම ටිකක් වෙනස්ම වීඩියෝ එකක් තමයි ඔයාලට අරගෙන ආවේ. වෙනස් වගේම මේක මම හිතන්නේ ගොඩක් දිනෙට වටින කියන දෙයක්. අපි ආහාරයට ගන්න පලා වර්ග. පලා වර්ග ගොඩක් වෙලාවට අපි ආහාරයට ගන්නේ වෙළඳ පොලින් ලබා ගන්න පලා වර්ග වලින්. වෙළඳ පොලින් අපි ලබා ගන්න පලා වර්ග සමහර වෙලාවට රසායනික ද්‍රව්‍ය යොදලා වවපු පලා වර්ග වෙන්න පුළුවන්. ඒක නිසා අපිට මේ වසවිසෙන් තොර පලා වර්ග අපිට ආහාරයට ගන්න බැරිද? එහෙමනම් මේ පලා වර්ග අපිට ගෙදරදී වවා ගන්න වෙනවා. ගෙදරදී පලා වර්ග වවා ගන්න ගියොත් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි ගෙවත්තේ තියෙන ඉඩ ප්‍රමාණය. ගෙවත්තේ ඉඩ ප්‍රමාණය මදි වෙන්න පුළුවන්. ඒකට වැය කරන්න තියෙන කාලය ප්‍රමාණවත් නොවෙන්න පුළුවන්. ඒකින්ද මම ඒකට විසඳුමක් විදිහට තමයි මේ වීඩියෝ එක ඔයගලන්ට අරගෙන ආවේ. මේකෙදි මම මේ පලා වර්ග බිම හිටවන්නේ නැතුව තමයි ගෙදරදී හදාගන්න හදන්නේ. ඒ වගේම තමයි ඊටමත් ඉක්මනින්ම ඔයාලට මේ විදිහට පලා වර්ග ගෙදරදීම හදාගන්න පුළුවන්. මම මේ පලා වර්ග හිටවන්නේ ඉවතලන ප්ලාස්ටික් බීම බෝතල් වලින්. මේ වගේ ඉවත දාන ප්ලාස්ටික් බෝතල් ඔයාලට ඕන තරම් හොයාගන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේක කොහොමද කරන්නේ කියලා. මේකට මම මේ විදිහට ඉවත දාන ප්ලාස්ටික් බීම බෝතල් ටිකක් අරගෙන තියෙනවා. මුලින්ම මේ ප්ලාස්ටික් බීම බෝතලේ මූඩිය පැත්තේ මේ විදිහට සිදුරක් හදාගන්න. ඒ වගේම බීම් බෝතලේ යටපැත්තෙනුත් මේ වගේ සිදුරක් හදාගන්න. ඒත් එක්කම යටිපැත්තේ අපිට වතුර බහින්න පොඩි සිදුරු කීපයක් මේ විදිහට හදාගන්න. ඊට පස්සේ මේ බීම් බෝතලේ දෙපැත්තෙන් සීන් මේ වගේ පටි දෙකක් ඉතුරු වෙන්න මේකේ මේ වගේ කෑල්ලක් ඉවත් කරගන්න ඕන. මේ තියෙන්නේ මම ඒ විදිහට කපලා අයින් කරලා හදාගත්තු බීම් බෝතලේ මම මේ විදිහට බීම් බෝතල් කීපයක් මේ විදිහට කපලා හදාගෙන තිනවා. ඊළඟට මේ බීම් බෝතලේ යට කොටසට අපි
කළු පාට තීන්ත ටිකක් ආලේප කරගන්න ඕන. මොකද කළු පාට මේ විදිහට තීන්ත ටිකක් ආලේප කරාම මේකේ දිලීර වර්ග හැදෙන එක බොහෝ දුරට අඩු වෙනවා. ඒකින්ද මේ විදිහට බෝතලේ යට කොටසට කළු පාට තීන්ත ටිකක් ආලේප කරගන්න. මේ තියෙන්නේ මම මේ විදිහට තීන්ත ගාලා හදාගත්තු බෝතල් ටික. මේ බීම් බෝතලේ කපා ගන්න විදිය මම කලින් ඔයාලට පෙන්නුවා. ඒක ටිකක් අපහැදිලි වගේ නම් මම ඒක යලිත් ඔයාලට පෙන්වන්නම්. මේ තියෙන්නේ මේ වගේ බීම් බෝතලේ මූඩිය පැත්තෙන් මුලින්ම සිදුරක් විද ගන්න. ඊළඟට බෝතලේ යට පැත්තෙනුත් මේ විදිහට මැදින් සිදුරක් විද ගන්න. බෝතලේ යට පැත්තෙම වතුර බහින්න පොඩි සිදුරු කීපයක් මේ විදිහට විද ගන්න. ඊළඟට මේ බෝතලේ දෙපැත්තේ පටි දෙකක් ඉතුරු වෙන්න ප්ලාස්ටික් කෑලි දෙක කපලා මේ විදිහට ඉවත් කරගන්න. ඊළඟට අපිට තව මේකට නයිලෝන් ලණුවක් මේ විදිහට නයිලෝන් ලණු කැබිලි කීපයක් අවශ්‍ය වෙනවා. මේකට මේ නයිලොන් ලණු පාවිච්චි කරනවා නම් හොඳයි. මොකද අනිත් ලණු පාවිච්චි කරොත් ටික කාලයක් යනකොට දිරන්න පුළුවන්. ඒකින්ද ඔයාලට පුළුවන් නම් මේ විදිහට නයිලොන් ලණු කැබිලි ටිකක් හොයාගන්න. ඊළඟට මම මේ පෙන්වන විදිහට මේ නයිලොන් ලණුව මේ බෝතලේ යටපැත්තෙන් සිදුරෙන් ඇතුල් කරලා ඊළඟට මේ විදිහට ලණුවට එල්ල ගන්න ඕන. මේ විදිහට මම මේ නයිලොන් ලණුවට බෝතල් 3ක් විතර එල්ල ගන්නවා. හරි මම දැන් මේ විදිහට බෝතල් 3 බැගින් බෝතල් 9ක් මේ වගේ එල්ලගෙන තිනවා. අද මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ ගෙදරදී ගොටුකොළ හදාගන්න හැටි. මේ විදිහට ඔයාලට අනිත් පලා වර්ග වුණත් හදාගන්න පුළුවන්.
හරි අපි දැන් මේ ගොටුකොළ ටික හිටව ගන්න පස් ටික හදා ගන්න ඕන. ඒකට මුලින්ම මේ වගේ මතු පිටපස් කොටස් එකකට කොම්පෝස්ට් පොහොර කොටස් එකක් එකතු කරන්න. ඒකට තව වීලි ගොම කොටස් එකක් එකතු කරගන්න. තව මේකට පුළුවන් නම් ඔයාලට කොහොබත් ටිකකුත් එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේ පස් ටික හොඳට මිශ්‍ර කරගන්න. මේ තියෙන්නේ මම මේ විදිහට කලවම් කරලා හදාගත්තු පස් ටික. ඊළඟට අපි කලින් ලණුවට එල්ලගත්තු බෝතල් ටිකට මේ පස් ටික පුරව ගන්න ඕන. මේ වීඩියෝ එකේ පෙන්නන විදිහට ඔයාලට පුළුවන් පස් ටික මේ බෝතල් වලට පුරව ගන්න. ඊළඟට මේ පස් පුරවගත්තු බෝතලේ යට කොටසට ගොටුකොළ පැල දෙක බැගින් හිටව ගන්න. මේ විදිහට මම බෝතල් 9ම මේ විදිහට ගොටුකොළ පැල හිටවගෙන තියෙනවා. මේ පේන්නේ ඔයාලටයි මම හිටවගත්තු ගොටුකොළ ටික. මේ ආකාරයට ඔයාලටත් පුළුවන් ඉක්මනින්ම ගෙදරදී වසවිසෙන් තොර පලා වර්ග ආහාරයට ගන්න අපිට ඉක්මනින්ම වැඩි වීදමක් නැතුව ගෙදරදීම හදා ගන්න. ඒ වගේම මේකට ගෙවත්තේ ලොකු ඉඩ ප්‍රමාණයක් අවශ්‍ය වන්නේ නැහැ. මේකට වැඩි වීදමක් සහ කාලයක් ගත වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලා ගෙවත්තට අලංකාරයකුත් මේ වගින් එකතු වෙනවා. ඔයාලත් මේ විදිහට වසවිසෙන් තොර පලා වර්ග ගෙදරදීම හදා ගන්න. මගේ මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට හදලා බලන්න.